ආසන්නයේ පසු වෙනවා ගොඩන්ගේ ශක්තිවන්තය ඉදිරියට ඇදෙන මොහොත අද දවසේ ශක්තිවන්ත තරුණයා සමගින් ශක්තිවන්තය දැන් බිහි වෙනවා කණන්කේ පුරවරයට. ඇය සමගින් ආදරණීය ලෙන්ගතු ජනතාව ඔබගේ සහයෝගය ලබා දෙන්න කියලා ආරාධනා කරනවා. අංක 11 දරන තරගකාරිනිය තමයි තමන්ගේ ශක්තිය අද දවසේ සවිසිත් අධි ශක්තිය මේ කාර්යයේ ආදරණීය මිත්‍රයා සිටිනවා ඇති උපුල් කීර්ති මහත්මයාණනි. ඔව් මං දැක්කා කකුලක් කියන්නේ. ඒ අද දවසේ සවිසිත් ගම්මහාරාජයේ දෙවනි තරගය කාන්තා පිරිමි ගම්මහාරාජයේ තරගයෙන් ආරම්භ වී කාන්තා ගම්මහාරාජයේ තරගය තමයි දෙවනි තරගය වශයෙන් දැන් නිමාවට පත් වූයේ. ඒ වගේම අද දවස් පුරාවට තරග රාශියක්, තරග 25කට අධික ප්‍රමාණයක් මෙම ජාතික පරිෂද් ක්‍රීඩාංගණයේ පැවැත්වීම සඳහා සවිසිත් මිතුරන් විසින් මේ පත් මහ උළෙලේ සංවිධානය කරනු තිබෙනවා. ඒ වගේම අද රාත්‍රියේ පැවැත්වෙන දැවැන්ත සංගීත ප්‍රසංගය සහරා සංගීත ප්‍රසංගය ඔබට නොමිලේ දැක බලා ගැනීමට අවස්ථාව සලසා තිබෙනවා.